Hello. So how are you? ඉතින් ඔයාලට මතක ඇති මීට දවස් කීපයකට කලින් මම ඔයාලට ලබා දීපු වීඩියෝ එකෙන් මම කියලා දුන්නා ඉංග්‍රීසි අකුරු තුනක වචනයක් පාවිච්චි කරලා අපි කොහොමද අපේ ඉංග්‍රීසි අදහස් ප්‍රකාශ කරන්න කියලා. ඉතාමත් සරල විදිහට මම ඒක කියලා දුන්නා. ඒකත් එක්ක උදාහරණ සෑහෙන ප්‍රමාණයක් ඔයාලට කියලා දුන්නා. අදත් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඒ වගේම ඉතාමත් සරල විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඉංග්‍රීසි වචනයක්. ඒක කොටසක් පිළිබඳව ඔයාලට දැනුම ලබා දෙනවා. ඒකත් එක්ක කොහොමද ඔයා එදිනදා ජීවිතේ ඉංග්‍රීසි කතා කරන්න කියලා පුහුණුවක් ඔයාලට ගන්න පුළුවන් මේකෙදි. අපි ඒ කොටසත් එක්ක සම්බන්ධ වෙමු. right. ඉතින් අද ඔයාලා ඉගෙන ගන්න යන කොටස තමයි ඉගෙන ගන්න යන පොඩි වචනේ තමයි මෙන්න මේ should S H O U L D should කියන වචනේ. S H O U L D should කියන එකේ අදහස මෙන්න මේ විදිහට should එකත් එක්ක I සම්බන්ධ වුණාම ඒකේ අදහස දෙන්නේ යුතුයද නැත්නම් ඕනේද. දැන් අපි මෙහෙම උදාහරණයක් ගත්තොත් එහෙම ඔයාලට කියන්න ඕනේ මම යන්න ඕනේද? මම යන්න ඕනේද? මෙන්න යනවට go. මම යන්න ඕනේද? should I go? should I go? මම යන්න ඕනේද? මම යා යුතුයද? ඒ අදහස තමයි මේකෙන් දෙන්නේ. right. එහෙනම් පැහැදිලි ඇති should එකත් එක්ක I සම්බන්ධ වෙනවා. I වලින් පස්සේ ක්‍රියාපදයක් දානවා. ඒ කියන්නේ අපි කරන වැඩක්. මම යන්න ඕනේද? should I go? මම යන්න ඕනේද? ටිකක් හවස් වෙලාවෙම ඔෆිස් එකටලා ගෙදර ඇවිල්ලා උයන්න ටිකක් කම්මැලි හිතුනාම ටිකක් මහන්සි ඉඳන් වගේ දැනුණාම මම උයන්න ඕනේද? should I cook? should I cook? should I cook? මේ හැම එකක්ම ප්‍රශ්න. අහන ප්‍රශ්න. අපි කට්ටියකින් අහන ප්‍රශ්න වලට පේන්නේ නැති මේ පළවෙනි එකට මම question mark එක දාලා තිනවා. මම හැම එකටම මේක දාන්න අවශ්‍ය නැහැ. එතකොට ඔයාලට පැහැදිලි ඇති. මේ ඔක්කොම අපි කෙනෙක්ගෙන් අහන ප්‍රශ්න. should I? should I? should I go? should I cook? okay. මම එයාව හම්බෙන්න ඕනේද? මම ඇයව හම්බෙන්න ඕනේද? හම්බ වෙනවට meet. should I meet? should I meet? ඇයව her. should I meet her? ඇයව අදහස ගත්තොත් තමයි her එන්නේ. ඒක ඔහුව අදහස ගත්තොත් him. should I meet him? should I meet him? මම ඔහුව හම්බෙන්න ඕනේද? මම ඇයව හම්බෙන්න ඕනේද? මම මේ තීරණය ගන්න ඕනේද? මම මේ තීරණය ගන්න ඕනේද? ඔයාගේ ජීවිතේ මොනවා හරි වැදගත් අවස්ථාවක ඔයා සමහරට ඔයාගේ මේ ප්‍රශ්නේ අහනවා. එහෙම නැත්නම් ඔයාගේ හිතවත් කෙනෙක්ගෙන් මේ ප්‍රශ්නේ අහනවා. මම මේ තීරණය ගන්න ඕනේද? should I ගන්නවට take? should I take? මේ තීරණය මේ this තීරණය decision D E C I S I O N. should I take this decision? should I take this decision? මම මේ වැඩේ කරන්න ඕනේද? මම මේ වැඩේ කරන්න ඕනේද? should I do? කරනවට do. කරනවට කියන්නේ do කියලා. should I do මේ වැඩේ this වැඩේට අපි කියනවා job එක කියලා අපි දාමු. did කියන වචනේ එහෙමත් ගන්න පුළුවන්. okay. should I do this job? මම මේ වැඩේ කරන්න ඕනේද? එහෙනම් මම මෙතන උදාහරණ පහක් ඔයාලට පැහැදිලි කරා. මම යන්න ඕනේද? should I go? should I go? මෙතන යන තැන වාට දාන්න පුළුවන් මේ go වලින් පස්සේ. යන්නේ කොහෙද කියලා? should I go to town? should I go to town? මම පන්සලට යන්න ඕනේද? should I go to temple? should I go to temple? මම ඉස්කෝලේට යන්න ඕනේද? should I go to school? මම ඔෆිස් එකට යන්න ඕනේද? should I go to office? okay. මම church එකට යන්න ඕනේද? should I go to church? ඒ විදිහට යන තැන go to වලින් පස්සේ ස්ථානය දාන්න පුළුවන්. should I go to church? right. එතකොට ඊට පස්සේ අපි මෙහෙම කිව්වා. should I cook? මම උයන්න ඕනේද? okay. should I cook? මම උයන්න ඕනේද? උයන දේත් මෙතෙන්ට දාන්න පුළුවන්. මම මාළු යන්න ඕනේද? should I cook fish? I'm very tired. මම මාළු යන්න ඕනේද? මට හරි මහන්සි. should I cook fish? should I cook? මෙයාගේ පස්සේ
මාළු වලට අපි කියන්නේ fish. Should I cook fish? මම මස් යන්න ඕනේද? Should I cook meat? Should I cook meat? මම මාළු යන්න ඕනේද? මේ දේවල් හරි සරලවම ගන්න. පැහැදිලිද? හරි සරල වචන මේ දේවල් වලට ගන්න. එකපාරට මේවා අමාරු කරගන්න කිව්වොත් වැඩි අමාරුයි. පැහැදිලිද? ඒක ඉස්සලා සරල දේවල් අරගෙන ඉංග්‍රීසි භාෂාව ඔයාගේ ලයිෆ් එකට සමීප කරගන්න. මේ භාෂාව ඔයාගේ ලයිෆ් එකට සමීප වුණාට පස්සේ ගොඩක් බරපතල දේවල් ඉගෙන ගන්න යන්න. එකපාරට අමාරු දේවල් කරන්න හොඳ නැහැ. මේ භාෂාව ඉගෙන ගන්නදී. right? එහෙනම් පැහැදිලිද? should I go කිව්වා should I cook? okay? understand? මම බෝංචි උයන්න ඕනේද? බෝංචි beans බෝංචි වලට කියනවා beans කියලා. should I cook beans? should I cook beans? මම බෝංචි උයන්න ඕනේද? should I cook beans? එහෙනම් මෙතන තියෙනවා තුන්වෙනි උදාහරණේ should I meet her? should I meet her? මම ඇයව හමු වෙන්න ඕනේද? මම එයාව හම්බෙන්න ඕනේද? හමු විය යුතුද? ඇයව. එතකොට ඔහුව නම් should I meet him? මම ඔහුව හම්බෙන්න ඕනේද? මම ඔහුව හමු විය යුතුද? okay? මම මේ තීරණය ගන්න ඕනේද? මම මේ තීරණය ගන්න ඕනේද? should I take this decision? should I take this decision? මම මේ තීරණය ගන්න ඕනේද? මම මේ වැඩේ කරන්න ඕනේද? should I do this job? should I do this job? මම මේ වැඩේ කරන්න ඕනේද? right. එතකොට මෙතෙන්ට කෙනෙකුට හිතෙන්න පුළුවන් I විතරද ගන්න ඕනේ කියලා. I විතරද ගන්න ඕනේ කියලා හිතෙන්න පුළුවන්. නෑ I විතරක් නෙමෙයි. තව ඇතිතරම් පුද්ගලයෝ ඉන්නවා. අපිට මෙතෙන්ට ගන්න පුළුවන් you. I වෙනුවට you. I වෙනුවට you ආදේශ කරන්න පුළුවන්. ඔයාගේ ගෙදරට එනවා හොඳ හිතවත් යාළුවෙක්. ඔයා කැමති ඒ යාළුවා හරි හිතවතා හරි නෑදෑයා හරි අද දවස ඔයාගේ ගෙදර නැවතිලා යනවා. එයා යන්න හදද්දි කියනවා ඔයා අහනවා ඔයා යන්න ඕනේද? ඉතියොත් ටිකක් කතා බහ කරලා ආගිය තොරතුරු කතා කරලා යන්න පුළුවන්. එතකොට should I නෙමෙයි. පැහැදිලිද? එයා ඔයාගේ ගෙදරට ඇවිල්ලා යන්න හදද්දි ඔයා අහන්නේ මම යන්න ඕනේද කියලා නෙමෙයි ඔයා යන්න ඕනේද? should I go වෙනුවට should you go? මෙන්න මෙයා you බවට පත් වෙනවා. should you go? should you go? ඔයා යන්න ඕනේද? should you go? අපි යන්න ඕනේද? should we go? should we go? අපි යන්න ඕනේද? should we go? අපි යන්න ඕනේද? එයාලා යන්න ඕනේද? should they go? okay? ඉතින් මෙයා වෙනස් කරන්න පුළුවන්. I, you, we, they, she, he, it, අමල්, කමල්, නිමල්, father, mother, brother, sister ඕන නමක් මෙතෙන්ට දාන්න පුළුවන්. okay? අපි දැනට you අරගෙන ටිකක් බලමු. should you. එතකොට should එකට you එන්නේ. should you go? should you go? ඔයා යන්න ඕනේද? should you go? ඔයා උයන්න ඕනේද? should you cook? should you cook? should you cook? ඔයා උයන්න ඕනේද? ඔයා ඇයව හමු වෙන්න ඕනේද? should you meet her? ඔයා ඔහුව හමු වෙන්න ඕනේද? should you meet him? ඔහු නම් him. ඇයව කිව්වොත් තමයි her. ඔයා මේ තීරණය ගන්න ඕනේද? ඔයාගේ යාළුවා ටිකක් නරක තීරණයක් ගන්න හදනවා. එතකොට ඔයා එයාගෙන් අහනවා ඔයා මේ තීරණය ගන්න ඕනේද? should you ගන්නවට take? should you take this decision? should you take this decision? okay? ඔයා මේ වැඩේ කරන්න ඕනේද? should you කරනවට do? should you do this job? should you do this job? ඔයා මේ වැඩේ කරන්න ඕනේද? එතකොට අපි මෙතන we ගත්තොත් should we go? අපි යන්න ඕනේද? should we go? should we cook? අපි උයන්න ඕනේද? should we cook? අපි ඇයව හමු වෙන්න ඕනේද? should we meet her? should we meet her? එහෙම නැත්නම් should we meet him? should we meet him? අපි ඔහුව හම්බෙන්න ඕනේද? should we meet him? අපි මේ තීරණය ගන්න ඕනේද? ඔයාගේ ගෙදර ෆැමිලි එකේ කට්ටිය හැමෝම එකතු වෙලා තීරණයක් ගන්න හදනවා. එක්කෙනෙක් අහනවා අපි මේ තීරණය ගන්න ඕනේද? should we
should we take this decision? Should we take this decision? අපි මේ තීරණය ගන්න ඕනේද? අපි මේ වැඩේ කරන්න ඕනේද? Should you වෙනකොට should we do this job? Should we do this job? එහෙනම් එන ඒ විදිහට අපිට මෙන්න මේ should කියන එක භාවිතා කරලා කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. කරන්න ඕනේද? යමක් කරන්න ඕනේද? කළ යුතුද කියන අදහස දෙන විදිහේ ප්‍රශ්න අහන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ කොටස ඔයාලට පැහැදිලි ඇති කියලා. මේ කොටසේ තවත් කොටස් කීපයක් පිළිබඳව මම ඉස්සරහට ඔයාලට දැනුම ලබා දෙනවා. දැනට මේ කොටසත් එක්ක ඔයා පුහුණු වීම කරන්න උත්සාහ කරන්න. ඔයාලට පැහැදිලිව පේනවා ඇති මෙන්න මේ දේවල් ගැන කතා කරද්දී මේ අවසානට මම දාලා තියෙනවා නේද go cook meat මම ඒ ටික අන්ඩර්ලයින් කරන්නම්කෝ මම ඒ ටිකට යටින් ඉරක් ඇඳලා පෙන්නන්නම්කෝ go cook meat take do අන්න ඒ වගේ ක්‍රියාපද අපි ඒවට කියනවා ක්‍රියාපද අපි කරන වැඩ ඉංග්‍රීසි කතා කරද්දී ක්‍රියාපද පිළිබඳව භාවිතය නම් අත්‍යවශ්‍යයි ක්‍රියාපද නැත්තම් කිසිම භාෂාවක් කතා කරන්න බෑ. ඉතින් මේ go යනවා. cook යනවා. meet හමු වෙනවා. take ගන්නවා. do කරනවා. මෙතන මම ක්‍රියාපද පහක් ගත්තේ. ගොඩාක් ලොකු දේවල් ගත්තාමත් ඔයා පැහැදිලි වෙනවා. එහෙනම් සරලව මේ දේවල් පැහැදිලි කරගන්න ක්‍රියාපද පහක් පමණයි මම මෙතනදී ඔයාට පැහැදිලි කරන්න උදව් කරගත්තේ. ඉතින් ඒ විදිහට අඩු ගානේ ක්‍රියාපද 100ක් 200ක්වත් අපේ ඔළුවේ තියෙන්න ඕනේ. අපිට කතා කරද්දී මතක් වෙලා ඉන්න ඕනේ. කතා කරද්දී ක්‍රියාපද 200 එකපාර මතක් වෙන්නේ නැහැ. අවශ්‍ය ක්‍රියාපදේ අවශ්‍ය වෙලාවට ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ නිසා ඔයාලට මම නිතරම කියන්නේ ක්‍රියාපද පිළිබඳව දැනුම. මේ ඉංග්‍රීසි භාෂාව ගොඩ දාගන්න ඇත්තටම වැදගත් ඊළඟ දේ තමයි ලොකු ව්‍යාපෘති කරන්න එපා මුලින්ම. හරිම සරල දේවල් වල ඉඳලා ගන්න. හරි සරල තැන ඉඳලා ඉගෙන ගන්න. එතකොට ඔයාට මේක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයා ඊට පස්සේ ඔළුවේ තියාගන්න ඕන කාරණේ තමයි එහෙනම් ක්‍රියාපද ටිකක් කොහොමද මතක තියාගන්නේ කියලා. ක්‍රියාපද ටිකක් ඔළුවට දාගන්න ඕනේ කියන එක. මේ ක්‍රියාපද මම දීලා තිනවා මගේ YouTube channel එකේ. ක්‍රියාපද 200ක ලිස්ට් එකක් දීලා තිනවා. ඒ ඇති හොඳටම ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න හොඳටම ඒ ඇති. හරිද? ඔයාගේ මූලික දැනුමත් එක්ක මූලික දැනුම වැඩි කරගෙන ඉංග්‍රීසි කතා කරන්න ওই ක්‍රියාපද 200 අඩු ගානේ 100ක්වත් ඔළුවේ තියෙනවා නම් ඒ හොඳටම ඇති. right. ඉතින් ගොඩක් දේවල් කියන්න අවශ්‍ය නැහැ. ඔයා දන්නවා මේ දේවල් අත්‍යවශ්‍යයි කියලා. එහෙනම් පැහැදිලිද? should I, should you, should we, should they මෙතෙන්ට ඕනම පුද්ගලයෙක් ගන්න පුළුවන් කියලා මම කිව්වා. ඕනම පුද්ගලයෙක්. ලෝකේ ඕනම පුද්ගලයෙක් ගෙනවා. ඕනම කෙනෙක් දාන්න පුළුවන් I වෙනුවට. මෙතෙන්ටත් ඔයා ඉගෙනගෙන තියෙන ක්‍රියාපද අලුතෙන් හොයාගන්න ක්‍රියාපද ඕන එකක් දාන්න පුළුවන් මේ ක්‍රියාපද මේ ඉරිය ඇඳලා තියෙන තැනට ක්‍රියාපද. හරි මම තව ඒක ක්‍රියාපදයක් නිකෝට දාලා පෙන්නන්නම්. ඕකේ right. ඔයා කියනවා ඕකේ මම සමන්ට උදව් කරන්න ඕනේද? දැන් ඔයා මතක් කරන්න උදව් කරනවට කියන ක්‍රියාපදේ. මම සමන්ට උදව් කරන්න ඕනේද? should I උදව් කරනවට help. should I help? දැන් ඔයාගේ උදව්ව ගන්න කවුද? ඔයාගේ උදව්ව ගන්නේ someone. should I help someone? should I help someone? දැන් බලන්නකො හරි සරලයි නෙමෙයි. help කියන ක්‍රියාපදය ආවේ. should I help someone? right. එහෙනම් මම හිතනවා මේ වැඩ ටික ඔයාලට සුපිරියටම පැහැදිලි වෙන්න ඇති කියලා මේ examples ටිකත් එක්ක නිතර පුහුණු වීම කරන්න ගැටලුවක් තිබුණොත් ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එකට මට කෝල් එකක් දෙන්න. ඔයාලට මගේ ඔන්ලයින් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඒත් මට පොඩි කෝල් එකක් දෙන්න. ඔයාලට හැමදේම මුල ඉඳලා නිරවුල්ව ඉගෙනගෙන හොඳින් ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවක් ලබා ගන්න පුළුවන් මගේ ඔන්ලයින් ක්ලාසස් වලින්. right. මේ වගේම ඉතාමත් සරලව නිවැරදිව මම ඔයාලට හැමදේම කියලා දෙනවා. okay right. So we will meet with another video like this. So goodbye.